ආයිබෝවන් අදත් ඔයගොල්ලෝ හැමෝම පිළිගන්නවා myfarm.sl YouTube channel එකට. ඉතින් අද මම කතා කරන්න යන්නේ කොහොමද අපි අලුතින් ගම් කුකුල් ව්‍යාපාරයක් ආරම්භ කරන්නේ? ඒ සඳහා කොහොමද අපි ක්‍රියා කරන්න ඕනේ? ගම් කුකුල් ව්‍යාපාරේ පවත්වන යද්දී අපිට එන ගැටලු මොනවද? කොහොමද සාර්ථකව මේ ව්‍යාපාරය කරගෙන යන්නේ කියන කරුණු සම්බන්ධයෙන් තමයි අද මම කතා කරන්න යන්නේ. ඉතින් මේ සම්බන්ධයෙන් මගේ අත්දැකීම් එක්කම ඔයාලට යම් අදහසක් ගන්න ඕන නම් මේ වීඩියෝ එක අවසන් වෙනතුරු බලන්න කියලා ඉල්ලනවා. ඒ වගේම ඔයාලා මේ channel එකට අලුත් නම් තාම channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න කියලා ඉල්ලනවා. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ ගම් කුකුල් ව්‍යාපාරයක් ආරම්භ කරන්න කියලා. ඒකට අපි මූලික වශයෙන්ම ප්‍රධානම කරුණු 12ක් ගැන අපි මේ අපේ අවධානය යොමු කරන්න ඕනි. ඒ අනුව පළවෙනි කාරණාව විදිහට අපි මේ ව්‍යාපාරය පටන් ගන්න සැලැස්මක් හදා ගන්න ඕනේ. ඒ කියන්නේ සැලසුම් කිරීම තමයි අපේ පළවෙනි කාරණේ. ඒ කියන්නේ අපි කොතනද මේ ව්‍යාපාරය ආරම්භ කරන්නේ? ඒ කියන්නේ භූමියක් තියෙන්න ඕනේ අපිට. ඒකට සුදුසු භූමියක්. ඒ වගේම තමයි අපි යොදවන්න බලාපොරොත්තු වෙන ප්‍රාග්ධනය. ඒ කියන්නේ අපි යොදවන්න බලාපොරොත්තු වෙන මුදල කීයක්ද කියන එක. ඒ මුදලට හරියන විදිහට අපි ඒක වටපිටාව සකස් කර ගන්න ඕනේ. ඒ වගේම තමයි අපි යොදා ගන්න සම්පත් මොනවද කියන එක. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් වියදම අඩු වෙන විදිහට ආරක්ෂාවත් ශක්තිමත් භාවයත් වැඩි වෙන විදිහට මූලික කූඩු සකස් කර ගැනීම. එතකොට අවශ්‍ය කරන අනිකුත් මේ ජල භාජන, ආහාර භාජන වගේ දේවල් සපයා ගැනීම වගේ දේවල් ඒ දේවල් සූදානම් කර ගැනීම, සැලසුම් කර ගැනීමක් කරන්න ඕනි. ඒ වගේම තමයි අපි මේ ගම් කුකුල් ව්‍යාපාරය කුමන අරමුණක්ද සඳහාද මේ සිදු කිරීමට බලාපොරොත්තු වෙන්නේ? කියන්නේ අපි අපේ අපේක්ෂාව මොකද්ද? බිත්තර සඳහා කුකුල්ලු ඇති කරනවද? එහෙම නැත්නම් ගම් කුකුල් වුණොත් මස් සඳහා ඇති කරනවද? එහෙම නැත්නම් අපි අභිජනනයේ සඳහා මේ පැටව බෝ කරලා විකුණන්න සූදානම් වෙනවද කියලා ඒකට ගැළපෙන පරිදි අපේ සැලැස්ම හදා ගන්න ඕනේ. ඒ වගේම තමයි දෙවන කාරණේ විදිහට මේ අපේ සැලසුමට අදාළව කටයුතු කරගෙන යන්න අපේ ප්‍රාග්ධනය සොයා ගැනීම. ඒ කියන්නේ අපිට ඒ සඳහා අවශ්‍ය මුදල් සහ අනෙකුත් ප්‍රතිපාදන සොයාගන්නේ කොහොමද කියන එක අපි තීරණය කරන්න ඕනේ. ඒ වගේම තමයි අපි තීරණය කරලා තියෙන මුදල කොටස් වලට බෙදා ගන්න ඕනේ. ඒ කියන්නේ කූඩුව සහ අනෙකුත් මූලික අවශ්‍යතාවලට වෙනම මුදලක් දාගන්න. ඒ කියන්නේ කූඩුව සකස් කිරීම, ඊට පස්සේ සතුන්ට ආහාර භාජන වලට යන වියදම, ඊට පස්සේ ජලය සැපීමට යන වියදම, බෙහෙත් වලට යන වියදම, ඊළඟට සතුන් මිලදී ගන්න අපි වියදම් කරන්න බලාපොරොත්තු වෙන ප්‍රමාණය, ඊට අමතරව අපි ආදායම ලබන තෙක් සතුන් නඩත්තු කිරීම සඳහා යොදා ගැනීමට බලාපොරොත්තු වෙන මුදල, ඒ වගේ අපි ප්‍රාග්ධනය සම්බන්ධයෙන් යම් සැලසුමක් සකස් කර ගන්න ඕනේ ඒක බෙදාගෙන. ඒ වගේම තමයි තුන්වෙනි කාරණාව විදිහට අපේ මූලික පියවර සම්පූර්ණ කර ගන්න ඕනේ. ඒ කියන්නේ අපි සත්තු මිලදී ගන්න කලින් සත්තු දාන්න පුළුවන් විදිහ ආරක්ෂිත කූඩුවක් සකස් කරගෙන අවසන් කර ගන්න ඕනේ. ඒ වගේම තමයි සතුන්ගේ ආරක්ෂාව තහවුරු වෙන විදිහට අවිලෝපිකයන්ට එන්න බැරි වෙන්නේ ඒ අවශ්‍ය කටයුතු කර ගන්න ඕනේ. ඒ වගේම තමයි සත්තු ගෙන යාමෙන් පස්සේ සත්තුන්ට අවශ්‍ය ආලෝකය හා උෂ්ණත්වය සැපයීමට අවශ්‍ය මූලික පහසුකම් ටික හදා ගන්න ඕනේ. ඒ වගේම ජල භාජන ගෙනල්ලා, ආහාර බඳුන් ගෙනල්ලා, එහෙම නැත්නම් අපි උදාහරණයක් විදිහට ගත්තොත් දැන් අපි ගම් කුකුල් නැති කරන්නේ කඩේ කෑම දෙන්නේ නැත්නම් අපිට දැන් අමතර පෝෂ්‍යදාය ආහාරයක් විදිහට BSF 90 හදා ගන්න පුළුවන්. ඒ හදා ගන්න අවශ්‍ය මූලික පියවරවල් කරලා ඒ කටයුතු සම්පූර්ණ කර ගැනීමෙන් පස්සේ තමයි සත්තු ගැනීම කරන්න ඕනේ. ඒ වගේම තමයි හතරවෙනි කාරණාව විදිහට වාර්තා තබා ගැනීම. ඒ කියන්නේ අපි මේ ව්‍යාපාරය ආරම්භ කරපු දවසේ ඉඳලා මේකට යොදවපු මුදල වියදම්නේ කොහොමද කියන එක අපි වාර්තා තියාගන්න එක හොඳයි ලියලා. මොකද අපි ආදායම් ලබනකොට ඒවත් වාර්තා කරලා තියාගන්න ඕනි. ඒ වගේම තමයි අපි මේ අපේ ව්‍යාපාරයෙන් යම් දෙයක් අපේ නිවසේ පරිභෝජනය කරතොත් ඒවත් වෙනම වාර්තාගත කරලා තියාගන්න ඕනි. එතකොට අපිට ව්‍යාපාරය කරගෙන යද්දි තේරෙනවා මේක ලාභදායී ව්‍යාපාරයක්ද එහෙම නැත්නම් පාඩුද, අපි යොදව මුදල හොයාගන්න පුළුවන්ද, කොහොමද මේක කරගෙන යන්න ඕනේ, මම කොහොමද මේක කළමනාකරණය කරගන්න ඕනේ, වියදම් අඩු කරගන්න මොනවද කරන්න පුළුවන්, දැන් මම මේ කරගෙන යන විදිය හරිද? ඒ වගේ අපිට මේ වාර්තා තියාගත්තොත් අපිට ව්‍යාපාරයේ ආරම්භයේ ඉඳලම යම් අදහසක් දල අදහසක් ගන්න පුළුවන් ව්‍යාපාරය ඉදිරියට කරගෙන යාම
සම්බන්ධයෙන් ඉදිරි තීරණ ගන්නත් ගොඩක් වැදගත් වෙනවා මේ අපි වියදම් කරන මුදල් සහ කරන කියන දේවල් වාර්තාගත කරලා තියාගන්න එකෙන්. ඒ වගේම තමයි පස්වෙනි කාරණාව විදිහට පැටවුන් හෝ සතුන් මිලදී ගැනීම ක්‍රියාවලිය. ඒක අපි කරන්න ඕනේ අපගේ මේ ව්‍යාපාරික අරමුණ අනුව තමයි සත්තුද මිලදී ගන්නේ පැටවුන්ද මිලදී ගන්න කියන එක තීරණය කරන්න ඕනේ. ඒ වගේම තමයි අපි මේ කිකිලියොන් මිලදී ගන්නවද එහෙම නැත්නම් ගම් කුකුළු උනත් මස් සඳහා ඇති කරන ගොවිපළවල් දැන් ආරම්භ කරලා තියෙනවා. අපි පිරිමි සත්තු විතරක් ගන්නවද? මොකද පිරිමි සත්තු විතරක් ගත්තොත් එහෙම ගොඩක් දුරට කිකිලියන් ගන්නවට වඩා ගොඩාක් අඩු මිලට ගන්න පුළුවන් පිරිමි සත්තු විතරක් ගන්නවා නම්. මස් සඳහා අනිත් එක පිරිමි සත්තු අරන් මස් සඳහා ගම් කුකුළු ඇති කරනවා නම් ගෙදර අයින් කරන බත් ඊළඟට තෙල් සහිත කෑම ಜಾති උනත් ඕනම දෙයක් දීලා හදන්න පුළුවන් වියදම ඉතාම අවමයි. ඒ වගේම තමයි අපි බිත්තර සඳහා ගන්නවා නම් හොඳ උසස් තත්ත්වයේ සත්තු ගන්න ඕනේ. ඒ වගේම තමයි අපි පැටවුන් අභිජනනය කිරීමේ අරමුණෙන් ගන්නවා නම් අනිවාර්යයෙන්ම හොඳ උසස් තත්ත්වයේ මව් සත්තු ගන්න ඕනේ. මොකද අපි පැටවු අභිජනනය කරලා විකුණන්න අදහස් කරනවා නම් ගම් කුකුළු උනත්. ඒ වගේම තමයි මේ ගොඩක් දුරට අපි බලන්න ඕනේ. දැන් අපි සත්තු ඇතිකරන්න අපි හදලා තියෙන පරිසරය අනුව අපි පැටවුන් හෝ මව් සත් මේ කියන්නේ සත්තු මිලදී ගන්න ස්ථානීය පරිසරයත් එක්ක අපි සත්තු හදන්න සූදානම් කරලා තියෙන පරිසරය ගැලපෙනවද කියන එක. මොකද අපි උෂ්ණ පළාතකින් ගෙනල්ලා එකපාරම සීතල පළාතකට දැම්මොත් එimhe සත්තු හැදිලා මැරෙන්න පුළුවන්. ඒ වගේම තමයි සීතල පළාතක ඉඳලා මේ සත්තු උෂ්ණ පළාතකට අරන් ගිහලා දැම්මත් එකපාරම ඒ කටේ ටෙන්ෂන් නැවිලා සත්තුන්ට ලෙඩ රෝග හැදිලා මැරෙන්න පුළුවන්. ඒ අනුව අපි සත්තු මිලදී ගන්නා ස්ථානය ඊළඟට පරිසරයට හුරු කිරීම ඒ වගේ දේවලුත් බලන්න ඕනේ. අපිට 6 වෙනි කාරණේ විදිහට ගන්න පුළුවන් 5 වෙනි කාරණාවෙම කොටසක් වෙන පරිසරයට හුරු කිරීම කියන එක. මොකද අපි සත්තු මිලදී ගත්තයන් පස්සේ ඒ අය ගෙනල්ලා අපි දාන්නේ අලුත් පරිසරයකට. ඒ පරිසරයට හුරු කරන්න ඕනේ අනිවාර්යයෙන්ම. මොකද එහෙම නැත්තම් ඒ සත්තු හිටපු දේශගුණික තත්ත්වය කාලගුණික තත්ත්වයන්ට අනුව හැඩ ගැහිලි ඉන්න සත්තු අලුත් තැනකට ගෙනත් දාපුවම මේ කාලගුණයට දේශගුණයට හැඩ ගැහෙන්න බෑ එකපාරම. එයාලට අවශ්‍ය උණුසුම වටපිටාව සහ ඔය වගේම ආලෝකය වගේ දේවල් ලබා මේ කෘත්‍රිමව හරි මුලින් ලබා දීලා තමයි සත්තු මේකට හුරු කරන්න ඕනේ. ඒ වගේම තමයි දැන් අපි ගෙවල් වල ඇති කරන සාමාන්‍යයෙන් ගෘහස්ථිතව බල්ලෝ පූසෝ වගේ සත්තු. ඒ වගේ සත්තු අපි ඉන්නවා නම් ඒ සත්තුත් අපි නිදාලේ නම් මේ බැඳලා හදන්න නැත්තම් සාමාන්‍යයෙන් මේ කුකුලන්ට හුරු වෙන්න ඒ අය අරින්න ඕනේ. මොකද නැත්තම් නිතරම කලබල වෙන්න පටන් ගත්තොත් එහෙම අපි ගෙනපු සත්තු ඒ අය බිත්තර දැමීම අඩු වෙනවා. ඊට පස්සේ වර්ධනය අඩු වෙනවා. මොකද ඒ කටට ආතතිය වැඩි වුණොත් මේ දේවල් වලට මුහුණ දෙන්න වෙනවා. ඒ නිසා අපේ ගෘහාස්ථිත සත්තුන්ටත් හුරු කරගන්න බලන්න ඕනි. ඒ වගේම තමයි විලෝපිත සත්තු ඉන්නවා නම් ඒ අය එනේවා මග අරගන්න ඒ වගේ දේවල් වලත් ඊට අමතරව මේ සාමාන්‍යයෙන් මේ ගම් කුකුළු පරිසරයේ නිදැල්ලේ හැදෙනකොට විලෝපිත සත්තුන්ගෙන් බේරෙන්න අවශ්‍ය ක්‍රියාමාර්ග ඒ කට්ටියම ඉගෙන ගන්නවා. ඒ වගේ දේවල් වලට ක්‍රමයෙන් මේ සත්තු හුරු කරන්න ඕනේ අපේ ගොවිපළේ වටපිටාවට හරියන විදියට. ඊළඟ කාරණාව ගොඩක් වැදගත් කාරණාවක්. ඒක තමයි විලෝපිත සත්තුන්ගෙන් ආරක්ෂා කරගන්න එක. මොකද අපි ලේයර්ස්ලා හෝ බොයිලර්ස් කුකුල්ලු හදනවා වගේ නෙමෙයි ගම් කුකුල්ලු හදන්න ගියාම බොහෝ දුරට කියන්නේ අපි අඩ නිදලි හැදුවත් නිදලි ක්‍රමයට හැදුවත් කොහොමද සත්තු එළියට දාලා තමයි හදන්නේ. මොකද එළියට දාන්න නැතුව අපි කැම දෙයිලා හදනවා නම් ඒ සත්තු වර්ණවත් වුණාට කවදාවත් ගම් කුකුල්ලු බවට පත් වෙන්නේ නැහැ. මොකද එහෙම අපි කූඩු කරලාම හදනවා නම් ඒ සත්තුන්ගේ ජීව කාලයත් අඩු වෙනවා. අපි නිතරම වැඩි දවසේ වැඩි කාලයක් එළියට දාලා හදනවා නම් තමයි ඒ සත්තුන්ගේ ආයු කාලය ගොඩක් වැඩි වෙන්නේ. බොහෝ දුරට සාමාන්‍යයෙන් අවුරුදු 7ත් 12ත් අතර සාමාන්‍යයෙන් ගම් කුකුලෙක් ජීවත් වෙනවා. සාමාන්‍ය පරිසර තත්ත්වය වෙනස අනුව. ඒ වගේ තමයි විලෝපිත සත්තුන්ගෙන් අපි ආරක්ෂා කරගත්තේ නැත්නම් මේ ගම් කුකුල්ලන්ට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි සාමාන්‍යයෙන් අපි ගේන සත්තුන්ගෙන් භාගයට භාගයක් නැති වෙන්න පුළුවන් විලෝපිත සත්තු හින්දා. සමහරට 100%ක්ම නැති වෙන්න පුළුවන්. මොකද සාමාන්‍යයෙන් විලෝපිත සත්තු ඒ කියන්නේ උකුස්සෙක්, මුගටියෙක් ඊළඟට කලවැද්ද වගේ සත්තු කුකුල්ලු කන්න පුරුදු වුණාම නිතරම එනවා. ඒ වගේම තමයි වර්තමානයේ තියෙන ලොකුම තර්ජනය තමයි මේ රිලවුත් මේ කුකුල්ලු කන්න පුරුදු වෙලා ඉන්නවා. මොකද ඒ අය කුරුළු පැටව කාලා පුරුදු වෙලා කුරුළු බිත්තල කාලා පුරුදු වෙලා දැන් කුකුල් කුඩුවට පැනලා බිත්තර කන්න පැටව වල්ලන්න ඒ වගේම ලොකු සත්තු පස්සෙත් පන්නන්න පටන්ගෙන තියෙනවා. ඒ වගේ දේවල් උත් බේර ගන්න ඕනේ මේ සත්තු.
මොකද එහෙම නැති වුණොත් එහෙම අපේ යදපු සල්ලි ඔක්කොම අපත යනවා. මොකද සත්තු ටික නැති වුණොත්. සත්තු පරිස්සම් කරගන්න එක තමයි වැදගත්ම දේ. මොකද සත්තු හිටියොත් අපිට ලෙඩ රෝග වලින් බේරාගෙන මොනවා හරි කරගෙන අපිට යම් ලාභයක් ලබා ගන්න පුළුවන්. මොකද ගම් කුකුල්ලෝ කියන්නේ අඩුම තරමේ බිත්තර වලින් ප්‍රයෝජනයක් ගන්න බැරි වුණත් වියදම අවම නිසා අපිට මස් සඳහා හෝ අලෙවි කරලා ලාභයක් ලබන්න පුළුවන් ප්‍රභේදයක්. අටවෙනි කාරණාව විදිහට අපිට කතා කරන්න පුළුවන් සතුන්ට ආතතියක් ඇති නොවන ආකාරයට බලා ගැනීම. මොකද මේ කාරණාව ගොඩාක් වැදගත් වෙනවා අපි බිත්තර සඳහා ඇති කරන සතුන්. ඒ කියන්නේ ගම් කිකිලියන් සම්බන්ධයෙන් තමයි මේක ගොඩම අපිට වැදගත් වෙන්නේ. මොකද සාමාන්‍යයෙන් කිකිලියක් නිතරම ආතතියින් ඒ කියන්නේ නිතරම කලබල ගතියටපත් වෙනවා නම් ඒ අයගේ බිත්තර අස්සන්න අඩු වෙන්න ඒක ගොඩාම බලපානවා. මොකද හොඳට දැන් මම අත්දැකීමෙන් දන්නවා සාමාන්‍යයෙන් උකුස්සෙක් ඇවිල්ලා සතෙක් ඇල්ලුවොත් බල්ලෙක් සතෙක් ඇල්ලුවොත් මේ දිනපතා බිත්තර දාපු කිකිලියෝ සමහරකට දවස් 3-4 බිත්තර දාන්න නැතුව ඉඳලා තමයි ආයෙ බිත්තර දාන්න පටන් ගන්නෙ. ඒ නිසා අනිවාර්යයෙන්ම සත්තුන්ට ආතතිය ඇති නොවන ආකාරයට බලා ගන්න අපි කටයුතු කරන්න ඕනේ. මොකද සත්තුන්ට ආතතිය ඇති වුණොත් ලෙඩ රෝග ඇතිවීමටත් ඒක බලපානවා ඍජුවම. ඊළඟට අපි දැනගන්න ඕනේ වැදගත්ම කාරණාවක් තමයි සතුන්ගේ පෝෂණ අවශ්‍යතාවය හා ඒ සඳහා අවශ්‍ය පරිසරය සකසා දීම. ඒ වගේම තමයි වියදම් පාලනය කිරීම කියන කාරණා. මේක තමයි අපේ ව්‍යාපාරයේ ලාභ පාඩු තීරණය කරන්න ඍජුවම බලපාන ප්‍රධානම සාධකයක් වෙන්නේ. මොකද සත්තුන්ට අවශ්‍ය පෝෂණය ලැබුණේ නැත්නම් සත්තු හරියට වර්ධනය වෙන්නේ නැහැ. ඒ වගේම ඊට පස්සේ අපිට අවශ්‍ය ප්‍රතිඵල ලබා ගන්න බැරි වෙනවා. අපි පැටව් හදා ගන්න ගත්තත් එහෙම නැත්නම් මස් සඳහා ඇති කරත් එහෙම නැත්නම් බිත්තර සඳහා ඇති කරත් ඒ අපේ අරමුණ කරා යන්න බැරි වෙනවා. සතුන්ට අවශ්‍ය පෝෂණය අවශ්‍යතාවය හරියට ලබා දෙන්න බැරි වුණොත්. ඒ වගේම තමයි වියදම් පාලනය කිරීම. වියදම් පාලනය කිරීම කියන්නේ දැන් සාමාන්‍යයෙන් අපි ලේයර් සත්තු වගේ හැදුවොත් එහෙම අනිවාර්යයෙන්ම කුකුල් කෑම කඩෙන් ගෙනල්ලා දෙන්න ඕනේ. සාමාන්‍යයෙන් ගම් කුකුලුන් අපිට සාමාන්‍යයෙන් හොඳ ඉඩකඩ ප්‍රමාණයක් තියෙනවා නම් අපිට සත්තු නිදැල්ල ගිහිල්ලා ඒ කට්ටිය කෑම හොයාගෙන තමයි කන්නේ. අපිට අමතර වශයෙන් දෙන්න වෙන්නේ බොහොම සුළු ආහාර ප්‍රමාණයක්. මොකද ඉඩකඩ අඩු වුණොත් එහෙම අපි සාමාන්‍යයෙන් අඩනින්දලි ක්‍රමයට හැදුවොත් සාමාන්‍යයෙන් අමතර කෑම දෙන්න වෙනවා. සාමාන්‍යයෙන් ප්‍රෝටීන් ඌනතාවය තමයි බලපාන ගොඩක් සතුන්ට. ඒ වෙලාවට අපිට පුළුවන් ඕනනම් මල්ටි විටමින් එකක් දෙන්න. සතුන්ගේ පෝෂදායකතාවය වැඩි කරන්න. ඒ වගේම තමයි ඔයාලා අහලා ඇති ඔය අහක දාන එළවලු වල එළවලු නරක් වීගෙන එනකොට හැදෙනවා BSF කියන මැස්සගෙන් කීටයක්. අන්නේ BSF පණුව අපිට හදලා දෙන්න පුළුවන් නම් ඉවත් කරන එළවලු ගෙනත් දාලා ඔයාලා දැකලා ඇති මගේ වීඩියෝ වලත් මම අර කොළපාට බකට් එකක් කියලා තියෙන ඒකේ ඉන්නේ BSF පණුව. මොකද ඒකේ සෑහෙන්න කීටයෝ හැදෙනවා. මගේ මේ ඉන්න සත්තු ඔක්කොම ඇති. මොකද ඒකෙන් කීටයෝ හැදිලා වර්ධනය වුණාන් පස්සේ බිමට වැටෙනවා. බිමට වැටුණාන් පස්සේ මේ කට්ටිය පවුරු ගාලා ඉඳගෙන කනවා. සාමාන්‍යයෙන් BSF කීටයේගේ 60% ප්‍රෝටීන් තියෙනවා කියලා තමයි කියන්නේ. ඒ නිසා ප්‍රෝටීන් අවශ්‍යතාවය සම්පූර්ණයෙන් සම්පූර්ණ වෙනවා. ඒ වගේ අපිට අමතර පෝෂදායී ආහාර ලබා දෙන්න මොකක් හරි ක්‍රමවේදයක් සකස් කර ගන්න ඕනේ අනිවාර්යයෙන්ම. ඒ මාර්ගයෙන් අපේ වියදම් අඩු කරනවා කියන්නේ අපේ ලාභය ඉබේම වැඩි වීමටපත් වෙනවා. 10 වෙනි කාරණාව විදිහට ගන්න පුළුවන් ඊළඟට වැදගත්ම කාරණාව ඒ තමයි තමන්ටම කියලා වෙළඳපළක් නිර්මාණය කර ගැනීම. ඒක අපහසු කාර්යයක් නෙමෙයි. සාමාන්‍යයෙන් උසස් තත්ත්වයෙන් යුක්ත බිත්තර අපි නිෂ්පාදනය කරලා පාරිභෝගිකයට දෙනවා නම් අපිට වෙනම අපේ මිල ගැන ඒ කට්ටිය බලන්නේ නැහැ. අපේ මිල වැඩි වුණත් ඒ කට්ටිය අපේ බඩු ගන්න තමයි බලාගෙන ඉන්නේ. මොකද මම අත්දැකීමෙන් දන්නවා මගේ මේ කුකුල් දාන මේ සාමාන්‍යයෙන් දවසට බිත්තර 15ක් වගේ වැටෙනවා. නමුත් එකක්වත් ඉතුරු වෙන්නේ නැහැ පහෝදාට. ඒ තරමටම ඉල්ලුම කියනවා. මොකද සාමාන්‍යයෙන් වෙළඳපොලේ පවතින මිලට වඩා වැඩි මිලකට තමයි මම දෙන්නේ. නමුත් එහෙමයි කියලා ඉල්ලුම අඩු වෙලා නැහැ. Tamandම කියලා වෙළඳපොලක් හදා ගන්න පුළුවන්. අපේ නිෂ්පාදනයේ ගුණාත්මක වායු උපරිමයටම තියෙනවා නම්. ඒ වගේම තමයි මේ ව්‍යාපාරයෙන් ලාභය ලබනවා 11 වෙනි කාරණාව විදිහට ගන්න පුළුවන්. අඛණ්ඩතාවය පවත්වා ගැනීම හා ගැටලු වලට මුහුණ දීම. ඒ කියන්නේ අපිට ආදායම් අඩු කාලෙදී අතින් වියදම් කරගෙන හරි ඉතින් මේක කරන්න වෙනවා. මොකද මේ ගම් කුකුල්ලු කියන්නේ සාමාන්‍යයෙන් දේශගුණය වෙනස් වෙච්ච ගමන් බිත්තර නිෂ්පාදනය කිරීම නවත්වනවා වෙලාවකට. ආතතිය වැඩි වෙච්චාම බිත්තර නිෂ්පාදනය නවත්වනවා. නමුත් ඉතින් අපිට අර ලාභයකට තියෙන්නේ වියදම අඩු නිසා ලැබෙන කාලෙදී ඒ පාඩුව පියව ගන්න පුළුවන්කම තියෙනවා.
ඒ නිසා අඛණ්ඩතාවය පවත්වාගෙන ගියොත් තමයි අපිට සාර්ථක ව්‍යාපාරයක් කරගෙන යන්න පුළුවන්, ලාභදායී ව්‍යාපාරයක් බවට පත් කරගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි 12 වෙනි කාරණාව විදිහට ගන්න පුළුවන් අපේ ව්‍යාපාරය පුළුල් කර ගැනීමට අවශ්‍ය ප්‍රතිසැලසුම් සකස් කිරීම. ඒ කියන්නේ අපි ව්‍යාපාරය කරගෙන යනකොට අපිට අත්දැකීම් වෙනකොට අපිට තේරෙනවා මේ ව්‍යාපාරය තවත් පුළුල් කරගෙන යන්න මොනවද අපි සැලසුම් කරන්න ඕනි කියන එක. අන්න ඒක සැලසුම් කරලා අපේ ව්‍යාපාරය පුළුල් කරගන්න යාමට කටයුතු කරන්න සැලැස්මක් හදා ගන්න ඕනේ. මොකද නැත්නම් හැමදාම එකම ආදායම ලබාගෙන එකම තැන ඉඳ කවුරුත් කැමති නෑනේ. ඒ නිසා ටිකෙන් ටික ව්‍යාපාරය පුළුල් කරගන්න. ඒ කියන්නේ අපේ ලේ ගත්තා නම් අපි අලුතෙන් ආයෙ පැටව ගේන්න ඕනේ. එහෙම නැත්නම් අපිට බෝ කරගත්තොත් එහෙම ඒකේ ගුණාත්මකතාවය නැති වෙනවා. නමුත් අපි ගංගු කුල් ඇති කරනවා නම් ඒ සත්තුන්ගෙම අපිට පැටව බෝ කරගෙන ඉදිරියට පවත්වාගෙන යන්න පුළුවන්. නමුත් ඒකෙදි සැලකිලිමත් වෙන්න ඕනේ. මුලින්ම කියන සත්තුන්ගෙන් විතරයි පැටව අපි බෝ කරන්නේ. මොකද ඒ සත්තුන්ගෙන් එන පැටවුන්ගෙන් ආපහු අපි පැටව බෝ කරන්න පටන් ගත්තොත් ඒ සත්තුන්ට ලෙඩ එන්න පටන් ගන්නවා. එහෙම වුණොත් අපේ ව්‍යාපාරය අතරමඟදී කඩා වැටෙන්න පුළුවන්. මොකද සත්තු මැරෙන්න පටන් ගන්නවා. සත්තුන්ගේ ගුණාත්මක භාවයක් නැති වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම අපි කුකුල් පට්ටිය වර්ධනය කරගන්න සත්තු බෝ කරගන්නවා නම් ඒ සඳහා වෙනම සත්තු කීප දෙනෙක් තෝරලා වෙනම තියාගන්න එක තමයි ගොඩාක්ම වැදගත් වෙන්නේ. මොකද එහෙම නැති වුණොත් එහෙම අපිටත් මේ ව්‍යාපාරය කරගෙන යන්නත් එපා වෙනවා. ඉතින් ඒ වගේම මම බලාපොරොත්තු වෙනවා මේ ගංකුකුල් ව්‍යාපාරයේ ලාභ සම්බන්ධයෙන්මුත් ඉදිරියේදී වීඩියෝවක් කරන්න. මොකද මම ලේ සම්බන්ධයෙන් එහෙම කරා. ලේ සම්බන්ධයෙන් නම් කරේ මම වෙළඳ පොලේ මිල ගණන් අරගෙන. නමුත් මේ ගංකුකුල් ව්‍යාපාරය සම්බන්ධයෙන් මගේ අත්දැකීම් එක්කම මම ඔයගොල්ලන්ට තේරෙන විදිහට chart එකක් එක්කම ඉදිරියේදී වීඩියෝවක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙමනම් ආයෙත් දවසක් අලුත් වීඩියෝකින් හම්බ වෙනකම් අද මම නවතිනවා මෙතනින්. එහෙමනම් ඉතින් ඔයාලා මේ channel එක තාම subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා ඉස්සරහට ගෙන වීඩියෝත් බලන්න. ඒක channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ඉල්ලනවා.